Welcome to PayPal channel. Unauthorized item. Remove which item එකක් unauthorized කියන්නේ list කරනවා හැකි item එකක් මේ වගේ දේවල් ඉබේ list කරන්න යන්න එපා. මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com මගේ email address එක description එකේ mention කරලා තිනවා. ඒ address එකට එවන්න. ඒතකොට අපිට share කරගන්න පුළුවන්. #awareness key කියලා search කරත් group එක ඇතුලේ මේ වගේ items ඕන තරම් හොයාගන්න පුළුවන්. ඒතකොට #epal research කියලා search කරොත් list කරන්න පුළුවන් items හොයාගන්න පුළුවන්. ඒතකොට දෙපැත්තම තියෙනවා. list නොකළ යුතු ඒවා ගැන කියලා තියෙනවා. list කරන්න පුළුවන් ඒවා ගැන කියලා තියෙනවා. ඉතින් Tamanට අවශ්‍ය වෙන්නේ මේ ටික හරියට ඒක රාශී කරගෙන ගමන යන්න පමණයි. හැමදේම අතලඟ තියෙනවා. Right? ඒක නිසා wisely හිතන්න, wisely sell කරන්න. We have removed our listing because it didn't follow a video unauthorized right listing policy. Copying pictures, text, logos or other copyright materials without right owner's permission is not allowed. යාගේ යර්ථය කරන්න බෑ. ඉතින් මේක වෙලා තියෙන්නේත් ඒ වගේ දෙයක් තමයි unauthorized විදියට යා ගණන් අරගෙන තියෙනවා. මේක එතකොට your listing was reported by Hikeys Inc. For using their copyright images තරග නිසා තමයි මේක inform කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් කරන්න යන්න එපා. Hikeys brand protection එකෙන් තමයි එවලක් තියෙන්නේ. ඉතින් මේක කරන්න තියෙන ආපු ගමන් එයාට email එකක් දාලා apologize කරන්න. එතකොට අර උසාවි නියෝග වලට යන තැන බොහොම ඉක්මනටම වළක්ව ගන්න පුළුවන්. බොහොම කතා කරන්න. ඊට අමතරව මේක සමහරලාට හරියට කතා කරොත් මේක දෙන්න පුළුවන් වට විකුණන්න. ඉතින් ඒ සම්බන්ධව වෙන වීඩියෝ එකක් තියෙනවා කතා කරලා. ඒ වීඩියෝ එකත් බලන්න. 14 pieces set lazy elastic shoelaces special tie rubber first strap. අන්න ඒ විදිහට තමයි තියෙන්නේ. Hikeys එකේ මට ටිකක් ෆැමිලියර් නමක් වගේ හිතුණා. ඒකම ආයි කියලා බැලුවා. ඉතින් මේ shoelaces කියන තමයි කියලා තියෙන්නේ. ඒකේ image එක තමයි ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙන්නේ. මේ image එක නැතුව කරා නම් කරන්නත් හැකියාව තියෙන්නේ නැති. rainbow colors වගේ තියෙන නිකන් third gender වගේ ඒ වගේ තියෙනවා. ඉතින් whatever the reason මේ image එක ඒගොල්ලන්ගේ එකක් නිසා තමයි ගැටලුව මතුවලා තියෙන්නේ. ඉතින් list එකට දාගන්න try කරන්න යන්න එපා. මේ වගේ දේවල් තියෙනවා නම් පල්ලෙහා තියෙන description තියෙන email address එකට එවලා තියන්න බොහොම පරිස්සමෙන් කරන්න. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ PayPal hub එක subscribe කරන්න. යක්ෂකය channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට යනකොට ජය ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.